ඔයා දන්නවද මේ ඔයා වෙනුවෙන්ම ලැබෙන විශේෂ පණිවිඩයක් කියලා ආදරයෙන් පිළිගන්නවා අද මේ විශේෂ වීඩියෝ එකට. ඔයා වෙනුවෙන් විශ්වයෙන් විශේෂ පණිවිඩ කිහිපයක් තියෙනවා. ඔයාගේ හිත යන පින්තූරය තෝරගන්න. ඒ පින්තූරයට ලැබෙන පණිවිඩය බලන්න. මේක 100%ක්ම සැබෑ වෙන විශේෂ අනාවැකියක්. විශ්වාස කරන්න. මේ පින්තූරය තෝරගත්තා නම් මේ පණිවිඩය ඔයාට. වෙනසක ආරම්භය. එය ඔබට කියනවා ඔබේ අතීතයේ ඔබට අහිමි වූ අවස්ථා, ඒවා ආදරය අවස්ථා හෝ සම්පත් වුණත් දැන් ආපහු ඔබ වෙත ලැබෙමින් තිබෙනවා. ඔබ බොහෝ විට හිතන්න ඇති මට මේ තාක් අහිමි වූ දේවල් ආපසු ලැබෙයිද කියලා. විශ්වය ඔබට දැන් පිළිතුරු දෙනවා ඔබට අහිමි වූ දේවල් ආපසු ලැබෙනවා ඊට වඩා ලස්සනට. මුදල් හා ආදායම් මාර්ග ඔබ වෙත විවෘත වෙමින් තිබෙනවා. ඔබ රැකියාවක යෙදෙනවා නම් ඔබේ වෘත්තීය ජීවිතය නව අවස්ථා නව උසකට ඔසවා තබනවා. ඔබ බලාපොරොත්තු වූ උසස් වීමක්, නව රැකියාවක් හෝ ව්‍යාපාරික ජයග්‍රහණයක් ඔබේ දොරකඩට ළඟා වෙමින් තියෙනවා. ඔබ ව්‍යාපාරිකයෙක් නම් ඔබේ ව්‍යාපාරයට නව ගනුදෙනුකරුවන්, ආදායම් මාර්ග හෝ ලාභය ව්‍යාපාරයට ගලාගෙන එනවා. ඔබේ මූලික තත්ත්වය ශක්තිමත් වෙමින් ඔබට දිගු ස්ථිර බවක් ගෙන එනවා. ඔබේ ආදර ජීවිතය නව පරිච්ඡේදයකින් අරඹමින් පවතිනවා. ඔබ තනිකමෙන් පසු වුණත් ඔබේ හදවතට ගැලපෙන ඔබට සැබෑ ආදරයක් හා උණුසුමක් ගෙන එන පුද්ගලයෙක් ඔබගේ ජීවිතයට ඇතුල් වෙමින් තිබෙනවා. ඔබ දැනටමත් සබඳතාවයක ඉන්නවා නම් ඒ ගැඹුරු බැඳීමකින් විශ්වාසය සහ සතුටින් පිරී යනවා. ඔබේ හදවතේ ගැඹුරින් තිබෙන සිහින, ඒවා ආදරය, පවුල හෝ ලස්සන අත්දැකීම් වුණත් සැබෑ කර ගැනීමට ඔබ දැන් සූදානම්. විශ්වය ඔබට කියනවා ඔබේ අනාගතය සාර්ථක සහ සම්පත් ආදරය සතුටින් පිරී යන බව. ඔබේ ගමනේ බාධක තිබුණත් ඒවා ඔබව පසුපසට ගන්න බාධා නොවී ඔබට ධෛර්යය, ශක්තිය සහ විශ්වීය ආශිර්වාද තිබෙනවා. ඔබේ සිහින සැබෑ කර ගැනීමට, ඔබේ ජීවිතය ලස්සන කර ගැනීමට දැන් ඔබේ කාලයයි. විශ්වාස කරන්න. ඔයා මේ පින්තූරය තෝරගත්තා නම් මේ පණිවිඩය ඔයාට. බය නැතුව ඔයාගේ කූඩුවේ දොර අරින්න. මේ ඔයාගේ හොඳම කාලයයි. ඔයාගේ ජීවිතයේ සාර්ථකත්වය වෙනුවෙන් බලාගෙන ඉන්න ඔයාගේ ජීවිතයේ යහපත ප්‍රාර්ථනා කරන අයට මෙන්ම ඔයාගේ ජීවිතය සාර්ථක වෙයිදෝ කියලා බයෙන් ඉන්න හැමෝටම ඔන්න සුභාරංචියක්. එයාලට හිතාගන්න බැරි තරම් ඔයාගේ ජීවිතය ලස්සන වෙනවා. එයාලට හිතාගන්න බැරි තරම් ලොකු දෙයක් ඔයාගේ ජීවිතයට ආශිර්වාදයක් විදිහට ලැබෙනවා. දන්නවද ඔයාගේ ජීවිතයට ඔන්න ගොඩක් ලොකු වෙනසකින් පිරෙන්නයි යන්නේ. දියුණු වෙන්නයි යන්නේ. ඔයාට ව්‍යාපාරයක් තියෙනවා නම් ඔන්න ඔයාගේ ව්‍යාපාරයට අලුත් අරමුණක් සහ අලුත් මුහුණුවරක් එකතු කරගන්න. ඔයා දන්නවද අලුත් මුහුණුවරක් කියන්නේ ඔයාට කලින් තිබ්බාටත් වඩා ලස්සනට ක්‍රමවත්ව ලෝගෝ එකක් හදලා හරියට ස්ටාර්ට් කරන්න. දන්නවද මේ මාසය ඒ තරම්ම ඔයාට සුබයි. ඔයාට පුළුවන් හැමදේම අලුත් විදිහට පටන් ගන්න. මොකද ඔයාගේ ජීවිතයට හිතා ගන්න බැරි තරම් විශේෂ අපූර්ව ආශිර්වාද එකතු වෙනවා. ඒ වගේම ඔයා ආශ්‍රය කරන මිනිසුන්ගෙන් ඔයත් එක්ක එකතු වෙන්නේ ආදරය කරන මිනිසුන්. ඉතින් ඔයාව අත්හරින, ඔයාව අයින් කරන, ඔයාට මගහැරෙන කිසිම කෙනෙක් ගැන දුක් වෙන්න එපා. මේ මාසය තුල විශ්වාස කරන්න ඔයාට හොඳ අලුත් පුද්ගලයන් මුණ ගැහේවි. ඒ හැමෝම ඔයාගේ ජීවිතයට ලස්සන දේවල් අරගෙන එනවා. ඒ වගේම ඔයාගේ වෙනසක් සිද්ධ වෙනවා. ඔයා දන්නවද ඒක ඒ වෙනස බොහොම ලස්සන වෙනසක්. ඔයාගේ පෙනුම වෙන්න පුළුවන්, ඔයාගේ රැකියාව වෙන්න පුළුවන්, මොකක් හරි දෙයක් ලොකු වෙනසක් වෙනවා. මේ ලස්සන වෙනස නිසා ඔයාගේ ජීවිතයට කලින් නොතිබුණු සාමයක්, කලින් නොතිබුණු අපූර්ව අත්දැකීම් සතුට දෝරේ ගලන්න පටන් ගන්නවා.. එක දිගට ඒක වෙන්න පටන් ගන්නවා. ඉතින් විශ්වාස කරන්න, මේ අලුත් මාසය ඔයාට සුබයි. මේ අලුත් මාසය ඔයා ගොඩක් සතුටින් ඉන්නවා. ඒ වගේම ඔයා මොනවා හරි දෙයක් බලාපොරොත්තු වෙන් හිටියා නම් ඒ දේ ඉක්මනට ලබා ගන්න මේ මාසය ඔයා විශ්වයෙන් ඉල්ලන්න පටන් ගන්න. මොකද මේ මාසය පුරාවටම සතුට සැනසීම විතරක් නෙමෙයි, සුබම සුබ වාසනාව පිරුණු මාසයක් වෙනවා. ඉතින් උත්සාහ කරන්න, ඔයා මොනවා හරි දෙයක් බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඒ දේ ඉක්මනටම ලැබෙනවා. ඔයා මේ පින්තූරය තෝරගත්තා නම් මේ පණිවිඩය ඔයාට. ඔයාට විශ්වයෙන් ඔයා බලාපොරොත්තු වුණ අපූර්ව බලාපොරොත්තු වීමක් ඔන්න සැබෑ වෙන්න යන්නේ. විශ්වයෙන් ඔයා ඉල්ලපු දෙයක් ඔන්න ඔයාව පුදුමයට පත් කරමින් ලැබෙනවා. ඔයා දන්නවද මේ මාසය පුරාවටම ඔයාට පුළුවන් නම් විශ්වයත් එක්ක අපූර්ව ගමනක් යන්න. ඔන්න ඔයාට සාර්ථක වෙන්න මඟ පෑදෙනවා. ඉතින් ස්තුතිවන්ත වෙන්න සෑම මොහොතකටම සතුටෙන් ඉන්න. හැම දවසක්ම අවසානයේදී වගේම හැම දවසක් ආරම්භයේදීම සතුටින් ස්තුතිවන්ත වන්න. ඔයාගේ සිහින දැනටමත් සැබෑ වෙලා කියලා විශ්වාස කරන්න. විශ්වය විසින් ඒ ඔයාගේ හැසිරීම නිසාම ඔයාගේ ජීවිතයට හොඳම දේවල් ලබා දෙන්නයි යන්නේ. ඉතින් ඒ වගේම ඔයාගේ ජීවිතයේ ඔයා මොනවා හරි දෙයක් පරාජය වුණා නම් යම්කිසි කාලයකදී ඒ දේ නිසා ඔයා පසුතැවෙමින් ඉන්නවා නම් ඔන්න ඒ දේ නවත්වන්න කාලය ඇවිත්. මොකද පරාජයට වඩා ඉතාමත් විශාල ජයග්‍රහණයක් ඔයාට ලැබෙන්නයි යන්නේ. ඒ වගේම අර කලින් සිද්ධ වෙච්ච පරාජය නිසා ඔයාට ඇති වුණු පසුබෑම නැත්නම් ඔයාට පසුතැවුණු ඒ ගතිය නැත්නම් පසුතැවීමේ වේදනාව නැති කරන්නට මේ ජයග්‍රහණය සමත් වෙනවා. සමහර වෙලාවට ඔයා ආදරයෙන් පැරදිලා ඉන්නවා නම් යම්කිසි කෙනෙක් නිසා ඔයාට පුළුවන් වෙනවා මේ මාසය ආදරයෙන් පැරදුණු නැති වෙන ඊටත් වඩා හොඳ හමුවීමක් ආයෙමත් පටන් ගන්න. ඔයා දන්නවද ඔයාට ධනය පිළිබඳ විශේෂ ආරංචියක් තියෙනවා. ඒ තමයි ඔයා අලුත් ව්‍යාපාරික අවස්ථාවක් හෝ අලුත් රැකියාවක් බලාපොරොත්තු වෙන් සිටිනවා නම් මෙන්න මේ අපූර්ව මාසය ඒ දේ ඔයාට ලබා දෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාගේ ජීවිතේ මේ මාසය තුළ සුභාරංචි වලින් පිරෙනවා. ඉතින් විශ්වාස කරන්න. අනිත් අය කියපු කිසිම අපලයක් විශ්වාස කරන්න එපා. මොකද මේ පින්තූරය තෝරපු ඔයා කිසිම අපලයක් නැති සුබම සුබ ඉතාමත් විශාල වාසනාවන්ත ශක්තියකින් හෙබි පුද්ගලයෙක්. ඔයාගේ හැම උත්සාහයක්ම සාර්ථක වෙනවා. ඔයා ගන්න උත්සාහයෙන් ඔයා බය නැතුව ගන්න. ඒ හැම දේම හැම සාර්ථකත්වයෙනුත් සාර්ථකත්වයට පත් වෙනවා..